අපි කතා කරන්න යන්නේ පරමාණුක අරය ගැන. පරමාණුක අරය ගැන කතා කරනකොට පරමාණුක අරය. මොකද්ද මේ පරමාණුක අරය කියලා කියන්නේ? මෙහෙම තියෙනවා කියලා හිතන්නකෝ න්‍යෂ්ටිය. හරි. න්‍යෂ්ටිය තියෙනවා කියලා ගත්තොත් මේ තමයි පරමාණු අවසාන ශක්ති මට්ටම. මේ තමයි අවසාන ශක්ති මට්ටම. ඔය අවසාන ශක්ති මට්ටමටම අපි කියනවා මොකක් කියලාද? සංයුත්තා කවචය කියලා. මෙන්න මේ න්‍යෂ්ටියේ ඉඳන් මෙන්න මේ අවසාන ශක්ති මට්ටමට තියෙන දුර තමයි අපි ගන්නෙ සාමාන්‍යයෙන් මොකක් කියලාද? පරමාණුක අරය කියලා. මොකද න්‍යෂ්ටියේ ඉඳන් අවසාන ශක්ති මට්ටමට තියෙන දුර තමයි අපි සාමාන්‍යයෙන් ගන්නෙ පරමාණුක අරය කියලා. මේ තියෙන්නේ පරමාණුවේ අවකාශය. හරි. පරමාණුවේ අවකාශය. අවකාශය. හරි. මේ තියෙන්නේ පරමාණුවේ අවකාශය. න්‍යෂ්ටියේ ඉඳන් අවසාන ශක්ති මට්ටමට තියෙන දුර තමයි අපි සාමාන්‍යයෙන් ගන්නෙ පරමාණුවේ පරමාණුක අරය කියලා ගන්න. හරි. පරමාණුක අරය කියලා ලියලා ඉවර වෙලා මෙන්න මේක දාගන්න. අරගන්න. හරි. න්‍යෂ්ටියේ ඉඳන් අවසාන ශක්ති මට්ටමට තියෙන දුර තමයි අපි සාමාන්‍ය පරමාණුක අරය කියලා සාමාන්‍යයෙන් ගන්න. අපි බලන්න යන්නේ පරමාණුක අරය සංසන්දනය කරන්නනේ. මේක සල්කල් දාගන්න. හරි. පරමාණුක අරය සංසන්දනය කරන්නනේ. ඒ කියන්නේ පරමාණුක වැඩිවීම හෝ පරමාණුක අරය සංසන්දනය කරන්න ප්‍රධාන වශයෙන් ඕන කරන්නේ තියරි කැලි දෙකයි. හරි. ඒ කියන්නේ පියවර දෙකකින් පරමාණුක අරය සංසන්දනය කරන්න පුළුවන්. බලමු කොහොමද කියලා. මෙන්න පරමාණුක අරය සංසන්දනය කරනකොට ඒ කියන්නේ පරමාණුක අරය සංසන්දනය කරනකොට අවශ්‍ය කරන පියවර. හරි. පරමාණුක අරය සංසන්දනය කරනකොට අවශ්‍ය කරන පියවර දෙකක්. පළවෙනි පියවර තමයි පරමාණුක අරය සංසන්දනය කරනකොට අපි ගන්න පළවෙනි පියවර තමයි මොකද්ද? ශක්ති මට්ටම් ගන්න. ඒ කියන්නේ ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන්න පරමාණුක අරය විශාල වෙනවා. මොකද ශක්ති මට්ටම් ගණන වැඩි වෙනකොට පරමාණුක අරය වැඩි වෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම ගන්නකො හයිඩ්‍රජන් එක ශක්ති මට්ටමයිනේ. එතකොට අපි සාමාන්‍ය පරමාණුක අරය කියලා කියන්නේ න්‍යෂ්ටියේ ඉඳන් අවසාන ශක්ති මට්ටමට තියෙන දුර. එතකොට මෙයාගේ මෙතෙන් ඉඳන් මෙතෙන් තියෙන දුර ඊට පස්සේ මම ගන්නකො ලිතියම්ගේ ශක්ති මට්ටම් කීයක් තියෙනවද? ශක්ති මට්ටම් දෙකක් තියෙනවා. න්‍යෂ්ටියේ ඉඳන් මෙයාට තියෙන දුර වැඩි. සෝඩියම් ගත්තොත් ශක්ති මට්ටම් ආදන්නවා 3ක් තියෙනවා. එතකොට එයාට න්‍යෂ්ටියේ ඉඳන් අවසාන ශක්ති මට්ටමට තියෙන දුර ඒ කියන්නේ එයාගේ පරමාණුක අරය තව වැඩි. ඔයාලට කියන්න පුළුවන් මොකද්ද? ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන්න පරමාණුක අරය වැඩි වෙනවයි කියන සංකල්ප ඔයාට ගන්න පුළුවන්කමක් තියෙනවා. එහෙනම් පළවෙනියටම අපි අනුගමනය කරන පියවර තමයි මුලින්ම බලන්න ඕන ශක්ති මට්ටම් ගන්න. ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන්න පරමාණුක අරය වැඩි වෙනවා. ඔය ශක්ති මට්ටම් ගන්න වැඩිවීම අපිට ගන්න පුළුවන් ආවර්තතාව වගුව ගත්තොත් ආවර්තිතාව වගුවේ සාමාන්‍යයෙන් කාණ්ඩයක් ඔස්සේ ඉහළ ඉඳන් පහළට යනකොට තමයි පරමාණුක අරය වැඩි වැඩි. උදාහරණයක් අපි ගන්නම්කෝ ආවර්තතාව වගුව. හරි. කොහොමද තියෙන්නේ? මෙහෙම නෙන්නේ. ආවර්තතාව වගුවේ. ඔන්න ඔය ආවර්තතාව වගුවේ මේ කියන්නේ ශක්ති මට්ටම් ගන්න වැඩි වෙනවයි කියලා කියන්නේ ඉහළ ඉඳන් පහළට යනකොට තමයි ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන්නේ. නේ? ඉහළ ඉඳන් පහළට යනකොට තමයි කාණ්ඩයක් ඔස්සේ ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන්නේ. එහෙනම් මුලින්ම බලන්න ඕන මෙන්න මේ ශක්ති මට්ටම් ගන්න වැඩි වීම. ඒ කියන්නේ ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන්න පරමාණුක අරය විශාල වෙනවා. හරි. දැන් බලනකොට අපිට හම්බ වෙනවා එකම ශක්ති මට්ටම්. ඒ කියන්නේ දෙකේම ශක්ති මට්ටම් ගන්න සමානයි. මේක සමාන නම්. يعني ශක්ති මට්ටම් ගන්න සමානයි. ඒ කියන්නේ දෙකේම තියෙන අපිට දෙන්නෙක්ගේ පරමාණු කරයන් සංසන්දනය කරන්න කියන දෙන්නෙක් ඉන්නවා. මේ දෙන්න දිහා බැලුවට පස්සේ ආඩ වෙන මේ දෙන්නගෙන් පරමාණු කරය මේ දෙකේම ශක්ති මට්ටම් ගන්න සමානයි. ඒ කියන්නේ ශක්ති මට්ටම් ගන්න සමානයි කියලා කියන්නේ මෙයාගේ පරමාණු කරය සමානයිනේ. ඒ සාමාන්‍ය විදිහට. ඒකට එතනින් එහාට හිතන්නේ කොහොමද කියන එක ප්‍රශ්නයක් තියෙනවා. එතනින් එහාට අපි ගන්නවා දෙවැනි එක. ඒක තමයි මොකද්ද? ශක්ති මට්ටම් ගන්න වැඩි වෙනකොට පරමාණු කරය වැඩි වෙනවා වගේම මොකද අපිට ගන්න පුළුවන් ඊළඟ එක ශක්ති මට්ටම් ගන්න සමානයිනේ. ඒ කියන්නේ ආවර්ත ගන්න සමානයිනේ. එකම ආවර්තයක් ඔස්සේ දකුණ ඉඳන් වමට යනවා. එකම ආවර්තයක් ඔස්සේ දකුණ ඉඳන් වමට යනකොට පරමාණු කරය වැඩි වෙනවා. මොකද එකම ආවර්තයක් ඔස්සේ වමේ සිට නෑ දකුණේ සිටනේ. දකුණේ සිට වමට යනකොට තමයි පරමාණු කරය වැඩි වෙන්නේ. එහෙනම් මුලින්ම දාගමු මෙහෙම. අර තියෝනේ මුලින්ම ඇඳ ගන්න තියෙන දෙක ඇඳනේ. ඊට පස්සේ දාගන්න පරමාණු කරය සංසන්දනය කියලා. පරමාණු කරය සංසන්දනය කිරීම. දාගන්න පරමාණු සංසන්දනය කිරීම. පරමාණුක අරය සංසන්දනය කිරීම කියලා දාගන්න. පරමාණු කරය සංසන්දනය කියලා ලියලා පියවර කියලා දාගන්න.
පියවර කියලා දාගෙන පළවෙනි එක විදියට දාගන්න. පළවෙනි පියවර විදියට දාගන්න. ශක්ති මට්ටම් ගණන වැඩි වෙන විට පරමාණු කරය වැඩි වේ. මොකද ශක්ති මට්ටම් ගණන වැඩි වෙන විට පරමාණු කරය වැඩි වේ. ශක්ති මට්ටම් ගණන වැඩි වෙන විට පරමාණු කරය වැඩි වේ. වරහන් ඇතුළේ දාගන්න. කාණ්ඩයක් ඔස්සේ ඉහළ සිට පහළට යන විට පරමාණු කරය වැඩි වේ. ඒ කියන්නේ මේකේ සරල අදහස තමයි කාණ්ඩයක් ඔස්සේ ඉහළින් ඉඳන් පහළට. ඒතකොට මේ වැඩි වෙන්නේ පිළිවෙලට නේ. ශක්ති මට්ටම් ගන්න. ඉහළ සිට පහළට යන විට පරමාණු කරය වැඩි වේ. ඊළඟ කතාව සමාන නම් කියලා දාගන්න. දෙවෙනියට සමාන නම් කියලා දාගන්න. ඊළඟට සමාන නම් ඊට පස්සේ රූලේ දෙවෙනි පියවර විදියට දාගන්න ඕන දෙක විදියට. අපි දන්නවා ශක්ති මට්ටම් ගාන සමානයි. ශක්ති මට්ටම් ගාන සමාන නම් දෙවෙනියට කියන්නේ මොකද්ද? එකම ආවර්තයක කතාව. එකම ආවර්තයක් ඔස්සේ දකුණේ ඉඳන් වමට යනකොට පරමාණු කරය වැඩි වෙනවා. එහෙනම් දාගන්න දෙවෙනි පියවර විදියට එකම ආවර්තයක් ඔස්සේ දකුණේ සිට වමට යන විට පරමාණු කරය වැඩි වෙනවා. එකම ආවර්තයක් ඔස්සේ දකුණේ සිට වමට යන විට පරමාණු කරය වැඩි වේ. මොකද එකම ආවර්තයක් ඔස්සේ දකුණේ සිට වමට යන විට පරමාණු කරය වැඩි වේ කියලා දාගන්න. මම හිතනවා දාගෙන ඉවරයි කියලා. හරි. දැන් අපි ලියලා බලමු. ගානක් දෙකක් කළා ගානක් නෙමෙයි. අපි ඔය ප්‍රශ්නයක් දෙකක් කළා බලමු ඒක ගැලපෙනව කොහොමද කියලා. හරි. මම ගන්නවා එහෙම. දීලා තියෙනවා මැග්නීසියම් දීලා තියෙනවා. ඊට පස්සේ කාබන් දීලා තියෙනවා. ඔක්සිජන් දීලා තියෙනවා. සිලිකන් දීලා තියෙනවා. ක්ලෝරින් දීලා. ඔන්න ඔය කට්ටිය ටික තමයි දීලා තියෙන්නේ. මොකද මැග්නීසියම්, කාබන්, ඔක්සිජන්, සිලිකන්, ක්ලෝරින්. මගෙන් අහනවා Q එක විදියට දාගන්න. මගෙන් අහනවා පරමාණු කරය වැඩි වෙන පිළිවෙල. මේ ටික දාගෙන පරමාණු කරය වැඩි වෙන පිළිවෙල කුමක්ද කියලා දාන්න. මේ ටික දාගෙන Q1 කියලා පරමාණු කරය වැඩි වෙන පිළිවෙල කුමක්ද කියලා දාගන්නයි තියෙන්නේ. හරි. මේ ටික දාගෙන පරමාණු කරය වැඩි වෙන පිළිවෙල කුමක්ද කියලා තමයි අපිට දාගන්න තියෙන්නේ. ගල් ලියාගන්න. හරි. මැග්නීසියම්, කාබන්, ඔක්සිජන්, සිලිකන්, ක්ලෝරින්. දැන් මොකද අපි මුලින්ම කරන්නේ? මුලින් බලන්න ඕනේ ශක්ති මට්ටම් ගන්න. මුලින්ම ශක්ති මට්ටම් සංකල්පයනේ. ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන විට පරමාණු කරය වැඩි වෙනවා. එහෙනම් මුලින්ම ශක්ති මට්ටම් ගන්න. මුලින්ම තියෙන දේ තමයි අපි මුලින්ම අපිට ලේසි මොකද ආවර්තාවගුවක් අර 20 ආවර්තතාවගුව ලියාගෙන ඉන්න. අපි 20 ආවර්තතාවගුව මුලින්ම ලියාගෙන ඉන්න එක අපිට ලේසි මේ වගේ ගණන් වලදී. හරිද? හීලියම් හරි මෙන්න මෙහෙම අර 20 ආවර්තාවගුව මුලින්ම ලියාගෙන තියාගෙන මොකද අපිට මේක ලේසි. හරි. දැන් අපිට බලන්න තියෙන්නේ මැග්නීසියම් ඉන්න තැන. මැග්නීසියම් ඉන්නේ මෙතන. ඕකේ. කාබන් ඉන්නේ කොහෙද? කාබන් ඉන්නේ මෙතන. මැග්නීසියම්, කාබන්, ඔක්සිජන් මෙතන. සිලිකන් මෙතන. ක්ලෝරින් මෙතන. අපි මුලින් බලනවා ශක්ති මට්ටම් සංකල්පය. මොකද ශක්ති මට්ටම් මුලින් බලන්න අපි මොකද ශක්ති මට්ටම් සංකල්පය ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන්න පරමාණු කරය වැඩි වෙනවා. එතකොට ඔයාලට දෙයක් පේනවා. මේ කාබන් සහ ඔක්සිජන්ගේ තියෙන ඔක්සිජන් දෙවෙනි ශක්ති මට්ටමේ මේ දෙන්න තුන්වෙනි ශක්ති මට්ටමේ දෙවෙනි ශක්ති මට්ටමට වඩා තුන්වෙනි ශක්ති මට්ටමේ පරමාණු කරය වැඩි. මට්ටම් ගන්න වැඩි වෙන්න පරමාණු කරය වැඩි. ඒ කියන්නේ කාබන් සහ ඔක්සිජන් වලට වඩා මැග්නීසියම්, සිලිකන්, ක්ලෝරින් කියන තුන් දෙනාගේ පරමාණු කරය වැඩි කියනක ඔයාට කියන්න පුළුවන්. ඔන්න ප්‍රශ්නේ තියෙන්නේ දැන් එකම ශක්ති මට්ටමේ දෙන්නේ ඉන්න ඔන්න ශක්ති මට්ටම් හරි. ඒ දෙක දන්න කාබන් සහ ඔක්සිජන් වලට වඩා මෙයා වැඩි කියලා කියන්න පුළුවන්. හැබැයි දෙවෙනි ප්‍රශ්නේ තමයි එකම ශක්ති මට්ටමේ දෙන්නේ. මෙයාගේ ශක්ති මට්ටම් ගාන 3යි මෙයාගේ ශක්ති මට්ටම් ගාන 3යි. එහෙනම් දෙවෙනි එකට යන්න ඕන මොකද්ද? එකම ආවර්තයක් ඔස්සේ දකුණේ ඉඳන් වමට යනකොට පරමාණු කරය වැඩි වෙනවා. තේරුණා? එකම ආවර්තයක් ඔස්සේ දකුණේ ඉඳන් වමට යනකොට පරමාණු කරය වැඩි වෙනවා. එහෙනම් ඔයාට ගන්න පුළුවන් දකුණේ ඉඳන් වමට යනකොට පරමාණු කරය වැඩි වෙන්නේ. ඔයා දන්නවා සාමාන්‍ය මේ දකුණෙන් වමට යනකොට තමයි පරමාණු කරය වැඩි වෙන්නේ. එහෙනම් ඔයා දන්නවා ඔක්සිජන් වලට වඩා කාබන්ගේ පරමාණු කරය වැඩි. ඔක්සිජන් වලට වඩා කාබන්ගේ පරමාණු කරය වැඩි. ඒ කියන්නේ ඔක්සිජන්ගේ පරමාණු කරය අඩුයි, කාබන්ගේ පරමාණු කරය වැඩි. මොකද මේ පැත්තට යනකොට තමයි පරමාණු කරය වැඩි වෙන්නේ කියන එක ඔයා දන්නවා. හරි. මේ මොන ශක්ති මට්ටම? මේ දෙවන ශක්ති මට්ටම. ඊට වඩා තුන්වෙනි ශක්ති මට්ටමේ පරමාණු කරය වැඩි. තුන්වෙනි ශක්ති මට්ටමේ තුන් දෙනෙක් ඉන්නවා. ඒකත් අර වගේම එකම ශක්ති මට්ටමේ ඉන්නකොට දකුණේ ඉඳන් වමට යනකොට පරමාණු කරය වැඩි වෙනවා. පරමාණු කරය වැඩිම මැග්නීසියම්ගේ ඊට වඩා අඩුයි සිලිකන් ඊට වඩා ක්ලෝරින් ඊට පස්සේ අපිට හම්බ වෙනවා ඊට පස්සේ සිලිකන් ඊට පස්සේ වැඩි මැග්නීසියම්. මේ මොන ශක්ති මට්ටමද? මේ තුන්වන
ශක්ති මට්ටම. තුන්වන ශක්ති මට්ටම. දැන් තේරුණාද? දැන් තේරුණා? මුලින්ම කරන්නේ අදාළ ශක්ති මට්ටම මොකද්ද? ශක්ති මට්ටමේ එකම ශක්ති මට්ටමේ දෙන්නෙක් ඉන්නවනම් ඒ කියන්නේ ශක්ති මට්ටම ගන්න සමාන නම් දකුණේ ඉඳන් වමට යනකොට පරමාණු කාර්ය වැඩි වෙනවා. ඔන්න සංකල්ප. ඒක හරිනේ. ඒක හරිද? හා. අපි තා එකක් ගමු. හරි. අපි තා එකක් ගමු. Q2 කියලා ගන්න. Q2 කියලා දාගෙන මෙහෙම ලියා ගන්න. මට ඕන ආගන් ඉන්නවා, පොටෑසියම් ඉන්නවා, කැල්සියම් ඉන්නවා, ඊට පස්සේ නියෝන්. මගෙන් අහන්නේ මොකද්ද මේ පරමාණු කාර්යය වැඩි වෙන පිළිවෙල? මට මේකේ පරමාණු කාර්යය වැඩි වෙන පිළිවෙල දෙන්න. ආගන් කොහෙද ඉන්නේ? ආගන් මෙතන ඉන්නේ. පොටෑසියම් කොහෙද ඉන්නේ? පොටෑසියම් මෙතන ඉන්නේ. කැල්සියම් කොහෙද ඉන්නේ? කැල්සියම් මෙතන ඉන්නේ. නියෝන් කොහෙද ඉන්නේ? නියෝන් ඉන්නේ මෙතන. මුලින් බලන්නේ මොකද්ද? මුලින්ම ශක්ති මට්ටම් සංකල්ප. ඒ කියන්නේ ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන පරමාණු කාර්යය වැඩි. නියෝන් වලට වඩා ආගන්ගේ පරමාණු කාර්යය වැඩි. ඊටත් වඩා පොටෑසියම් සහ කැල්සියම්ගේ පරමාණු කාර්යය වැඩි. එහෙනම් ඔයාලට තේරෙනවා එකම ශක්ති මට්ටමේ දෙන්නෙක් නැහැනේ. මේකෙත් එකම ශක්ති මට්ටමේ දෙන්නෙක් එකම ශක්ති මට්ටම් ගන්න සමාන දෙන්නෙක් නැහැ. නියෝන්. එහෙනම් ඔයා දන්නවා පරමාණු කාර්යය එකක් තියන්නේ මෙයාගේ නියෝන්ගේ. ඊට පස්සේ ඒ ශක්ති මට්ටමේ කවුරුවක්වත් නැහැනේ. ශක්ති මට්ටම් ගන්න සමාන කවුරුවක් නැහැ. උගේ තමයි කුඩා එක ශක්ති මට්ටම. මෙයාගේ ඊට පස්සේ ආගන්. ඊට පස්සේ තමයි ඊළඟ ශක්ති මට්ටමේ දෙන්න පොටෑසියම් කැල්සියම්. පොටෑසියම් කැල්සියම් දෙන්න සැලකුවොත් ඔයා දන්නවා එකම ශක්ති මට්ටම් ගන්න සමාන නම් දකුණු ඉඳන් වමට යනකොට පරමාණු කාර්යය වැඩි වෙනවා. එහෙනම් ඔයා දන්නවා කැල්සියම් වලට වඩා පොටෑසියම්ගේ පරමාණු කාර්යය වැඩි. හරි. ඔන්න ඔය පිළිවෙල තමයි එන්නේ. මෙයා දෙක ශක්ති මට්ටම, දෙවෙනි ශක්ති මට්ටමේ, මෙයා තුන්වෙනි ශක්ති මට්ටමේ. මේ දෙන්නම යාට ගන්න පුළුවන් හතරවෙනි ශක්ති මට්ටම. තේරුණා? හරිම සරලයි. පරමාණු කාර්ය සංසන්දනය. හරි. ඕනම් පරමාණු කාර්ය සංසන්දනය කරේ. මේ ටික දාගන්න තියෙන දාගන්න. දැන් අපි එන්න හදන්නේ අයනික කාර්ය සංසන්දනය. දැන් එන්න හදන්නේ අයනික අර සංසන්දනය කරන්න යන්නේ. පරමාණු කාර්ය සංසන්දනය කරේ. දැන් එන්නේ අයනික කාර්ය සංසන්දනය කරන්න. මොකද්ද මේ අයනික කාර්ය? මහලුක් කතාවක් නෑ. අරකම තමයි ඉතින්. සෝඩියම් ගත්තොත් සෝඩියම්ගේ පරමාණු කාර්යය සෝඩියම් ප්ලස් ගත්තොත් සෝඩියම් ප්ලස් ගේ ඤෂ්ඨයේ ඉඳන් තියෙන අයනය අවසාන ශක්ති මට්ටමට තියෙන දුර තමයි අපි සාමාන්‍යයෙන් අයනික පරමාණු කාර්යය කියලා අයනික කාර්යය කියලා කියන්නේ. හරි. අයනික කාර්ය සංසන්දනය කරනකොට ඔයා දැනගෙන ඔයාට ඕන වෙන දේවල් ටිකක් තියෙනවා. අදාළ අයන තියෙන මොන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද කියලා ඔයා දැනගෙන ඉන්න ඕනේ. හරි. ඒක නිසා මට කියන්න ඔයා මුලින්ම මේ මම දෙනවා අයන ටිකක් ඒගොල්ලෝ ඉන්නේ මොන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද කියලා මට කියන්න. හරි. මම ගන්නවා sodium 2+ මෙයා ඉන්නේ මොන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද කියලා කියන්න ඕන මට. Cl- ඉන්නේ මොන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද කියලා කියන්න ඕන. ඊට පස්සේ calcium 3+ ඉන්නේ මොන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද කියලා කියන්න ඕන. හරි. මම ආවර්තව ගොනන් ලියන්නම්. hydrogen helium මම ඇහුවේ මොකද්ද? මම අහන්නේ මේ අදාළ අයන තියෙන මොන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද කියලා කියන්න විතරයි. sodium 2+. sodium 2+ කියලා කියන්නේ sodium ගෙන් 2+ කියලා ප්ලස් එකක් ලැබෙන ඉලෙක්ට්‍රෝන ඉවත් වෙනවා. හරිනේ. දැන් සාමාන්‍යයෙන් ඔයා දන්නවා පරමාණුවක් ගත්තොත් පරමාණුවේ ප්‍රෝටෝන ගාන පරමාණු ක්‍රමාංකය අපි සාමාන්‍යයෙන් පරමාණු ක්‍රමාංකය කියලා ගන්න. හරි. ප්‍රෝටෝන ගාන සාමාන්‍යයෙන් පරමාණුක ප්‍රෝටෝන ගාන ඉලෙක්ට්‍රෝන ගාන සමානයි. ඒක අයනයක් නෙමෙයි නම් ඉලෙක්ට්‍රෝන පිට වෙලාවක් ලබාගෙනවත් කරන්නේ නැත්නම් අපි දන්නවා ප්‍රෝටෝන ගාන ඉලෙක්ට්‍රෝන ගානට සමානයි. ඔය ඉලෙක්ට්‍රෝන ගාන ප්‍රෝටෝන ගාන 10 නම් අපි දන්නවා ඉලෙක්ට්‍රෝන ගානත් 10යි. ඉලෙක්ට්‍රෝන පිට වෙනකොට මොකද්ද වෙන්නේ? ප්‍රෝටෝන ගානට වඩා ඉලෙක්ට්‍රෝන ගාන අඩු වෙනෝනේ. ඉලෙක්ට්‍රෝන පිට වෙනකොට ප්‍රෝටෝන ගානට වඩා ඉලෙක්ට්‍රෝන ගාන මම ප්‍රෝටෝන 10ක් කියලා ගත්තොත් අපිට ඉලෙක්ට්‍රෝන ගානත් 10යි. මොකද ප්‍රෝටෝන ගාන ඉලෙක්ට්‍රෝන ගානට සමානයි. එතකොට ඉලෙක්ට්‍රෝන එකක් පිට වෙච්ච ගමන් මොකද්ද වෙන්නේ? මේක 9ක් වෙනවා. එතකොට මේක ඉලෙක්ට්‍රෝන එක ආරෝපණය වෙලා දන්නවා මේක රින් 10යිනේ. ඉලෙක්ට්‍රෝන එක ආරෝපණ රින් 10 නේද? උදාසීන පරමාණු. දැන් මොකද්ද වෙන්නේ? එකක් ගියපු ගමන් මේක රින් 9ක් වෙනවා. එයාට පේනවා එකක් ධන එකක ආරෝපණයක් වෙනවා. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන පිට වෙනකොට ධන ආරෝපණයක් ලැබෙනවා. ඉලෙක්ට්‍රෝන ලබා ගන්නකොට ඍණ ආරෝපණයක් ලැබෙනවා. ඉලෙක්ට්‍රෝන එකක් පිට වුණොත් ධන එකක ආරෝපණයක් ලැබෙනවා. ඉලෙක්ට්‍රෝන දෙකක් පිට වුණොත් ධන 2යි. ඉලෙක්ට්‍රෝන තුනක් පිට වුණොත් ධන 3යි.
ඉලෙක්ට්‍රෝන ලබා ගන්නකොටත් ඒ වගේම තමයි එකක් ලබා ගත්තොත් ඍණ 1යි දෙකක් ලබා ගත්තොත් ඍණ 2යි තුනක් ලබා ගත්තොත් ඍණ 3යි. ඒ වගේ තමයි. දැන් සෝඩියම් 2+ කියලා කියන්නේ සෝඩියම්ගේ ඉලෙක්ට්‍රෝන දෙකක් පිට කළා. මෙතන සෝඩියම් ඉන්නවා. සෝඩියම් එක ඉලෙක්ට්‍රෝනයක් පිට කරාට පස්සේ නියොන් වින්‍යාසයට එනවා. නියොන් වින්‍යාසයේ තියෙන දැන් සෝඩියම් ප්ලස්නේ. මේ සෝඩියම් ප්ලස්නේ දැන් ඉන්නේ. එයා තව ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කරනවා 2+ නේ. එතකොට එයා ඉන්නේ මෙන්න මේ ෆ්ලුෝරීන්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. නම් මෙයාට තියෙන්නේ හරි සෝඩියම් 2+ ඉන්නේ ගේ ඉලෙක්ට්‍රෝන ෆ්ලුෝරීන් ඉලෙක්ට්‍රෝන වින්‍යාසය තියෙනවා. හරි සෝඩියම්ට තියෙන්නේ ෆ්ලුෝරීන් ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. Cl- ක්ලෝරින් Cl- කියන්නේ Cl එක තව ඉලෙක්ට්‍රෝනයක් අරගෙන Cl එක ඉලෙක්ට්‍රෝනයක් අරගත්තට පස්සේ එයා ලැබෙනවා ආගන්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. හරි ක්ලෝරින් තව ඉලෙක්ට්‍රෝනයක් ගත්තට පස්සේ වෙනනේ ආගන්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලැබෙනවා. එයා ඉන්නේ ආගන්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. ආගන්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. හරි කැල්සියම් 3+. කැල්සියම් 3ක් පිට කරලා. කැල්සියම් එකක් පිට කරනවා. පොටෑසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. කැල්සියම් තව එකක් පිට කරනවා. ආගන්. කැල්සියම් තව එකක් පිට කරලා පස්සේ 3+ වෙන්න ක්ලෝරින්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ඉන්නේ. ක්ලෝරින්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. හරි. ඔයාලට දාගන්න පුළුවන් මෙහෙම. හරි. මෙහෙම පොඩි මේ එකක් විදිහට දාගන්න. අයනිකාරය කියලා පොඩි මාතෘකාවක් විදිහට අරගෙන ඒකට දාගන්න. පහත අයන පවතුනේ කුමන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද යන්න සඳහන් කරන්න. හරි. පහත අයන පවතුනේ කුමන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද යන්න සඳහන් කරන්න. පහත අයන පවතුනේ කුමන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද යන්න සඳහන් කරන්න කියලා දැම්ම නම් ඉවරයි. පහත අයන පවතුනේ කුමන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද යන්න සඳහන් කරන්න කියලා මෙන්න මේ ටික ලියලා දාන්න තියෙන්නේ. සෝඩියම් 2+ තියෙන්නේ ෆ්ලුෝරින් ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේ සෝඩියම් 2+ තියෙන්නේ ෆ්ලුෝරින් ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේ Cl- තියෙන්නේ ආගන් ඉලෙක්ට්‍රෝන වින්‍යාසය සහ කැල්සියම් 3+ තියෙන්නේ ක්ලෝරින්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. තේරුණානේ? ඒක හරිනේ. හරි. ඒක හරිනේ. එකක් පිට කරා සෝඩියම් එකක් පිට කරාම නියොන් වලට ආව. තව එකක් පිට කරාම සෝඩියම් 2+ වෙන්න ක්ලෝරින් වලට එනවා. ඒක හරි. මෙන්න මෙහෙම. අයන වල ඉලෙක්ට්‍රෝන අයන වල මේ පරමාණුකර සංසන්දනය කරනකොට තව දේවල් ටිකක් දැනගෙන ඉන්න ඕනේ. මොකක්ද දන්නවද? අයනවල පරමාණුකරය සංසන්දනය කරනකොට අයනේ ධනගතිය වැඩි වෙන්න පරමාණුකරය කුඩා වෙනවා. ධනගතිය වැඩි වෙනවා කියලා කියන්නේ මොකක්ද? ධනගතයේ ඉලෙක්ට්‍රෝන ඉවත් කරනවා. ඉලෙක්ට්‍රෝන ඉවත් කරනකොට මොකද්ද වෙන්නේ? එන්න පොඩි වෙනවා. ඒ කියන්නේ ධනගතිය වැඩි වෙන්න ඒ කියන්නේ ධනාරෝපණ පරමාණුක යම් අයනයක ධනාරෝපණය වැඩි වෙන්න පරමාණුකරය කුඩා වෙනවා. ඒ වගේම තමයි ඍණ කියලා කියන්නේ තව ඉලෙක්ට්‍රෝන ලබා ගන්නවා. එතකොට ලොකු වෙනවා. යම් අයනයක මොකද්ද? ඍණ ගතිය වැඩි වෙන්න පරමාණුකරය විශාල වෙනවා. ඒකත් දැනගෙන ඉන්න ඕන. හරි. එහෙනම් මම දෙන්නම් පොඩි එකක්. මුලින්ම දාගන්න පරමාණුකරය සංසන්දනය අයනවල අයනිකරය සංසන්දනය කියලා දාගන්න. අතෙන්ට පහලින් අයනිකරය සංසන්දනය කියලා. අයනික අරය සංසන්දනය කියලා දාන්න විතරයි තියෙන්නේ. දාගන්න අයනික අරය සංසන්දනය. අයනිකරය සංසන්දනය කිරීම. හරි. අයනිකරය සංසන්දනය කරනකොට එක කියලා දාගන්න පියවරයක් තියෙයි. පළමුව අදාළ අයනයක් පවතිනේ කුමන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද යන්න අදාළ අයනය පවතිනේ කුමන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද යන්න සොයාගන්න. අදාළ අයනය පවතිනේ කුමන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද යන්න සොයාගන්න. අපි බලන්න ඕන අදාළ අයනයේ තියෙන මොන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද කියලා. දෙවනියට බලන්න. දෙවනියට දාන්න. දෙවනි පියවර යටතේ ධන ආරෝපණය වැඩි වෙන විට අයනේ පරමාණුකාරය කුඩා වන අතර කුඩා වේ කියලා දාන්නකො පළවෙනි තර ලකුණු දෙකේ පළවෙනි තර ලකුණු විදියට ධන ආරෝපණය වැඩි වෙන විට පරමාණුකාරය කුඩා වේ. ධන ආරෝපණය වැඩි වෙන විට පරමාණුකාරය කුඩා වේ. ධන ආරෝපණය වැඩි වෙන විට පරමාණුකාරය කුඩා වේ. ඒක දෙවෙනි තරු විදියට ඍණ ආරෝපණය වැඩි වෙන විට ඒ කියන්නේ ඍණ ගතිය වැඩි වෙන පරමාණුකාරය ඍණ ආරෝපණය වැඩි වෙන විට පරමාණුකාරය විශාල වේ. ඍණ ආරෝපණය වැඩි වෙන විට පරමාණුකාරය විශාල වේ. ඍණ ආරෝපණය වැඩි වෙන විට පරමාණුකාරය විශාල වේ. උදාහරණයක් විදිහට මැග්නීසියම් ගන්නමුකෝ. උදාහරණයක් විදිහට මම මැග්නීසියම් ගන්නවා. දැන් ඔයා දන්නවා පරමාණුකාරය ගැන සලකනකොට ධන ගතිය වැඩි වෙන්න පරමාණුකාරය කුඩා වෙනවා. ඍණ ගතිය වැඩි වෙන්න පරමාණුකාරය විශාල වෙනවා. දැන් උදාහරණයක් විදිහට මැග්නීසියම් ගන්න. මැග්නීසියම් 2+ ගේ පරමාණුකාරයට වඩා
මැග්නීසියම් ප්ලස් ගේ පරමාණු කාර්යය වැඩි. අයි ධන ගතිය වැඩි වෙන්න පරමාණු කාර්යය කුඩා වෙනවා නම් ධන ගතිය අඩු වෙන්න පරමාණු කාර්යය විශාල වෙන්න ඕන. හරි. ඊට පස්සේ ඉන්නේ මැග්නීසියම්. ඍණ ගතිය වැඩි වෙන්න පරමාණු කාර්යය විශාල වෙනවා. මැග්නීසියම්ට වඩා මැග්නීසියම් මයිනස් ගේ පරමාණු කාර්යය වැඩි. ඊටත් වඩා මැග්නීසියම් 2- ගේ පරමාණු කාර්යය ඊටත් වඩා වැඩි. හරි. දැන් අරකට යටින් දාගන්න මේ ටික. සටගල ධන ගතිය වැඩි වෙනකොට පරමාණු කාර්යය කුඩා වෙනවා. ඍණ ගතිය වැඩි වෙන්න පරමාණු කාර්යය විශාල වෙන කියන සංකල්පය යටතේ මේක දාගන්න. සටගල් දාගන්න. හරි. මම හිතනවා දාලා ඉවරයි. නැකුවා. හරි. දැන් කතා කරන්න යන්නේ මොකක්ද? දැන් කතා කරන්න යන්නේ මෙතුවක් කාලෙක මෙච්චර වෙලා අපි කතා කරලා තිබ්බේ මොකද්ද? පරමාණු කාර්යය වෙනම සැලකුවා. ඊට පස්සේ අයන ටික අරගෙන අයනික කාර්යය වෙනම සැලකුවා. දැන් සලකන්න යන්නේ. දැන් හදන්න යන්නේ නිකන් හරි වා හිතන්නකො ප්‍රශ්නයක තියෙනවා. පරමාණු සහ අයන කියන දෙකම මිශ්‍ර වෙලා තියෙනවා. උදාහරණයක් විදිහට සෝඩියම් තියෙනවා. තව තැනක මැග්නීසියම් 2+ කෙනෙක්. තව ටිකක් යනකොට Cl-. ඔන්න ඔය වගේ කලවමක්. ඒ කියන්නේ පරමාණු සහ අයන කියන දෙකම කලවම් වෙලා තිබ්බොත් ඔය වගේ වෙලාවක පරමාණු කාර්යය සංසන්දනය කරන්නේ කොහොමද කියලා බලන්න තමයි යන්නේ. හරි. ඒකටත් අර වගේම තමයි අපි පියවර කිහිපයක් පාවිච්චි කරනවා. බලමු පියවර ටික මොනවද කියලා. මුලින්ම කරන්න ඕන දේ තමයි අයනනේ තියෙන්නේ. අදාළ අයන පවතින මොන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේද කියලා බලන්න ඕන. මොකද අදාළ අයන පවතිනුයේ හරි අදාළ අයන පවතින මොන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේද කියලා බලන්න තියෙන්නේ. පළවෙනි පියවර. පළවෙනි පියවර තමයි අදාළ අයන පවතින මොන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේද කියලා බලන එක තමයි පළවෙනි පියවර. දෙවෙනි පියවර. දෙවෙනියට මොකද්ද කරන්නේ? දෙවෙනියට කරන්නේ අපි දැන් අදාළ අයන පවතින මොන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේද කියලා බලලා දෙවෙනියට කරන්නේ ශක්ති මට්ටම්. ශක්ති මට්ටම් ගාන වැඩි වෙන්න පරමාණු කාර්යය වැඩි වෙනවා. ඔන්න ඔය සංකල්පයට දෙවෙනි තැන දෙනවා. හරි මොකද ශක්ති මට්ටම් ගාන වැඩි වෙන්න පරමාණු කාර්යය වැඩි වෙනවා කියන සංකල්පයට දෙවෙනි තැන දෙනවා. දෙවෙනි පියවර විදිය මුලින්ම බලනවා අයන පවතින මොන ශක්ති මට්ටම් මොන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේද කියලා. ඊට පස්සේ අපි ගන්නේ ශක්ති මට්ටම් ගාන වැඩි වෙන්න පරමාණු කාර්යය වැඩි වෙනවා කියන සංකල්පය. තුන්වෙනියට අපි බලනවා අරක වගේම තමයි. මොකද ආවර්තයක් ඔස්සේ දකුණේ ඉඳන් වමට යනකොට ආවර්තයක් ඔස්සේ දකුණේ ඉඳන් වමට එනකොට හරි මේ පැත්තට එනකොට දකුණේ ඉඳන් වමට එනකොට ආවර්තයක් ඔස්සේ දකුණේ ඉඳන් වමට එනකොට පරමාණු කාර්යය වැඩි වෙනවා. තුන්වෙනියට බලන්නේ තුන්වෙනි පියවර විදියට ආවර්තයක් ඔස්සේ දකුණේ ඉඳන් වමට එනකොට පරමාණු කාර්යය වැඩි වෙනවා. හරි. හතරවෙනි සංකල්පයේ විදිහට අපි පාවිච්චි කරන්නේ දැන් ඔක්කොම බලලා දෙවනියට අපි ගන්නවා අර සංකල්පයම තමයි ධන ගතිය වැඩි වෙනකොට පරමාණු කාර්යය වැඩි වෙනවා. ඍණ ගතිය වැඩි වෙනකොට පරමාණු කාර්යය ධන ගතිය වැඩි වෙන පරමාණු කාර්යය අඩු වෙනවා. ඍණ ගතිය වැඩි වෙන පරමාණු කාර්යය වැඩි වෙනවා කියන සංකල්පයට අනුව සිටීම සිද්ධ කරනවා. හරි. එහෙනම් දාගන්න මෙහෙම. හරි. අර මැග්නීසියම් ගැන කතා කරලා ඉවර වෙලා දාපු තැනින් යටින් දාගන්න මෙහෙම. සමස්තයක් ලෙස පරමාණු හා සමස්තයක් ලෙස පරමාණු හා අයනවල අරය සැසඳීමේදී සමස්තයක් ලෙස පරමාණු හා අයනවල අරය සැසඳීමේදී සමස්තයක් ලෙස පරමාණු හා අයනවල අරය සැසඳීමේදී හරි කියලා පියවර විදිය. පියවර මෙතනින් පියවර කියලා දාලා පියවර එක කියලා දාගන්න. එක කියලා දාන්න. පළවෙනි පියවර දාගෙන මෙහෙම. මුලින්ම කුමන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද යන්න බලන්න. මුලින්ම පළමුව කුමන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද යන්න බලන්න. හරි. පළමුව අදාළ අයන පෞත්‍රය නැත්නම් කෙලින්ම ලියන්න කුමන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද යන්න බලන්න. අදාළ අයන පෞත්‍රයේ කුමන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද යන්න බලන්න. හරි. දෙක. දෙවන විදියට ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන විට පරමාණු කාර්යය වැඩි වීම. හරි. ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන විට පරමාණු කාර්යය වැඩි වේ යන සංකල්පය. දෙවනියට බලන් තිනේ ශක්ති මට්ටම් ගන්න වැඩි වෙනකොට පරමාණු කාර්යය වැඩි වීම. හරි. ශක්ති මට්ටම් ගන්න වැඩි වෙනකොට පරමාණු කාර්යය වැඩි වේ යන සංකල්පය අනුව පරමාණු කාර්යය වැඩි වීම හෝ අඩු වීම බලන්න තියෙනවා. හරි. ඊට ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන විට පරමාණු කාර්යය වැඩි වේ යන සංකල්පය අනුව පරමාණු කාර්යය වැඩි වෙන යන සංකල්පය අනුව පරමාණු කාර්යය වැඩි වීම හෝ අඩු වීම හරි පරමාණු කාර්යය වැඩි වීම හෝ අඩු වීම
තුන්වෙනියට බලන්නේ මොකක්ද? එකම ආවර්තයක් ඔස්සේ දකුණේ ඉඳන් වමට යනකොට හරි තුන්වෙනි එක විදියට එකම ආවර්තයක් ඔස්සේ වමේ දකුණේ සිට වමට යන විට පරමාණු කාර්යය වැඩි වීම. තුන්වෙනි එක එකම ආවර්තයක් ඔස්සේ වමෙන් සිට දකුණේ සිට වමට යන විට පරමාණු කාර්යය වැඩි වීම. එකම ආවර්තයක් ඔස්සේ දකුණේ සිට වමට යන විට පරමාණු කාර්යය වැඩි වීම. හරි. හතරවෙනි එක විදියට දාගන්න. හතරවෙනි එක විදියට ධනාරෝපණය වැඩි වෙන විට පරමාණු කාර්යය අඩු වේ. හතරවෙනි එක විදියට ධනාරෝපණය වැඩි වෙන විට පරමාණු කාර්යයේ අඩු වීම. ධනාරෝපණය වැඩි වෙන විට පරමාණු කාර්යයේ ධනාරෝපණය වැඩි වෙන විට පරමාණු කාර්යයේ අඩු වීම. ඒකටම එයා ගන්න ධනගතිය වැඩි වෙන විට පරමාණු කාර්යයේ වැඩි වීම. ධනගතිය වැඩි වෙන විට පරමාණු කාර්යයේ වැඩි වීම කියලා ඔන්න ওই ටික තමයි අපිට කරන්න තියෙන මොකද සමස්තයක් විදිහට පරමාණු හා අයනවල පරමාණු කාර්යය සැසඳනකොට දැන් මේ කියපු ටික ඒ කියන්නේ අර පරමාණු කාර්යය සැසඳී ඒ කියන්නේ අර සමස්තයක් ලෙස පරමාණු කාර්යය සැසඳීමේදී කියන තැන ඉඳන් මේ ටික ලොකුවට ප්‍රත්‍යයනකින් කොටු කරගන්නයි තියෙන්නේ. මොකද මේ ටික තමයි වැදගත් වෙන්නේ. මොකද ගොඩක් වෙලාවට පරමාණු විතරක් දෙනවට වඩා ඒ කියන්නේ පරමාණු හා අයන වෙන වෙනම දෙනවට වඩා ගොඩක් වෙලාවට කරන්නේ ওই දෙක කලව මේ දෙන එක තමයි. ඒක නිසා මේක ප්‍රත්‍යයනකින් කොටු කරගන්න. ඔය දීපු කරුණු ටික. හරි. මම හිතන්නේ ඉවරයි. හරි. දැන් ප්‍රශ්න ටිකක් කරන්න යන්න. හරි. මම ප්‍රශ්න ටිකකට එන්නයි හදන්නේ. පළවෙනි එක Q1 එක විදියට. ඒකට පරමාණු කාර්ය සංසන්දනය කරන්න තියෙන Q1 එක විදියට. මම ගන්නවා නියෝන්. නියෝන් සෝඩියම් ඕන මට. තව කවුද ඉන්නේ? ආගන් ඉන්නවා. ෆ්ලෝරින් ඉන්නවා, මැග්නීසියම් ඉන්නවා. ෆ්ලෝරින් ඉන්නවා, මැග්නීසියම් ඉන්නවා. තව සෝඩියම් ඉන්නවා. එන්නේ මයිනස් ඉන්නේ. හරි. එන්නේ මයිනස් ඉන්නවා. ඊට පස්සේ ඉන්නවා ඇලුමිනියම් ප්ලස්. Al+. මෙන්න මේ ටිකේ පරමාණු කාර්යය වැඩි වීම. Q1 කියලා දාලා පරමාණු කාර්යය වැඩි වීම. මේ ටික ලියාගෙන පරමාණු කාර්යය වැඩි වීම. පරමාණු කාර්යය වැඩි වීම කියලා දාන්න. පරමාණු කාර්යය වැඩි වීම. මම මොකද්ද කරන්නේ? පළවෙනියටම කරන්න ඕනේ මේ පරමාණු සහ අයන කියන දෙකම මිශ්‍ර වෙලා. හරි? පරමාණු සහ අයන කියන දෙකම මිශ්‍ර වෙලා නම් මුලින්ම කරන්න ඕනේ මොකද්ද? අදාළව පවතින මොන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද කියලා බලන එකට කරා. හරි. දැන් මොකද්ද කරන්නේ? මම මුලින්ම ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලියා ගන්නවා. ආමුලේටම ආවර්තාවක මම ලියා ගන්නවා. හරි. හරි. දැන් මොකද්ද කරන්නේ? පළවෙනියටම කරන්න ඕන අදාළව තියෙන මොඩල් ඉලෙක්ට්‍රෝන වින්‍යාසය දෙකට බලන්න. නියෝන් නම් ඉතින් වැඩි කරන්න දෙයක් නැහැ. කොහොමත් ඉන්නේ නියෝන් ඉලෙක්ට්‍රෝන වින්‍යාසයම තමයි. වැඩි හිතන්න දෙයක් නැහැ. සෝඩියම්. සෝඩියම් ගත්තත් ඉතින් ඒක වැඩි හිතන්න දෙයක් නැහැ. සෝඩියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසයමනේ. ආගන් ඉන්නේ මෙතන. ආගන් ඉන්නේ මෙතන. ඊට පස්සේ ෆ්ලුවරින් ඉන්නවා. එයා කා ඉන්නේ මෙතන. ඊට පස්සේ ඉන්නවා මැග්නීසියම් ඉන්නවා. මැග්නීසියමුත් කිසි ප්‍රශ්නයක් නැහැ. මැග්නීසියම් ඉන්නේ මෙතන. Na- කියලා කියන්නේ සෝඩියම් තව ඉලෙක්ට්‍රෝනයක් අරගෙන. සෝඩියම් තව ඉලෙක්ට්‍රෝනයක් අරගෙන තමයි Na-. ඒ කියන්නේ සෝඩියම් තව ඉලෙක්ට්‍රෝනයක් අරගත්තට පස්සේ මෙයා දැන් ඉන්නේ මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. එහෙනම් මේ සෝඩියම් කියන කෙනා ඉන්නේ Mg ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. හරි. මේ සෝඩියම් කියන කෙනා ඉන්නේ මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. දැන් ඔයාලට පේනවා මැග්නීසියම් සහ සෝඩියම් කියන දෙන්නම ඉන්නේ මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. හරිද? හරි. ඊළඟට ඇලුමිනියම් ප්ලස් එක. ඇලුමිනියම් ප්ලස් වෙන්නේ කොහොමද? ඇලුමිනියම් එක ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කළා තමයි ප්ලස් වෙන්නේ. ඒක තමයි ඇලුමිනියම් ඉන්නේ කොතනද? ඇලුමිනියම්. මේ තියෙන ඇලුමිනියම්. ඇලුමිනියම් එක ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කරාට පස්සේ එයා ඉන්නේ මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. ඇලුමිනියම් ප්ලස් ඉන්නේ මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. ওই ටික අපි දැනගන්න. දැන් ඔයා දන්නවා මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ඉන්න 3 දෙනෙක්. දැන් මොකද්ද කරන්නේ? දෙවනි පියවරට එන්න. මොකද්ද? ශක්ති මට්ටම් ගාන වැඩි වෙන්න පරමාණු කාර්යය වැඩි වෙනවයි කියන සංකල්පය දැන් බලමු. දැන් අර මේගොල්ලෝ හිතන්න එපා මොකද මේ තුන්දෙනාමනේ මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. ඒ කියන්නේ මැග්නීසියම්ගේ සයිස් එකයි මුන් තුන්දෙනාගේ සයිස් එකයි සමානයි කියලා දැනට පොඩ්ඩක් හිතා ගන්න. දැනට හොඳේ. මොකද එකම ඉලෙක්ට්‍රෝන දැනට මොකද වැඩි වෙනවා
දැන් හිතාගන්න මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය මේගොල්ලෝ ඉන්නේ. එතකොට මෙතන ඉන්නේ. හරි. එතකොට දැන් අපිට මොකද්ද කරන් තියෙන්නේ? පරමාණු ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන පරමාණු කාර්යය වැඩි වෙනවා. එතකොට ඔයාලට පේනවා මේ ෆ්ලුවරින් සහ නියොන් වලගේ පරමාණු කාර්යයට වඩා මේ දෙන්නගේ ඒ කියන්නේ සෝඩියම් මැග්නීසියම් ආගන් කියන කට්ටියන්ගේ පරමාණු කාර්යය වැඩි. හරි. ෆ්ලුවරින් සහ නියොන්ගේ ඊට වඩා අඩුයිනේ. එහෙනම් අපි මුලින්ම ෆ්ලුවරින් සහ නියොන් ගමු. මොකද මේ දෙන්නෙක් ඉන්නවනේ එකම තර මේ පේනවනේ. පළවෙනි ශක්ති මට්ටමේ ෆ්ලුවරින් සහ නියොන්. හරි. මේ දෙකේ මේ තුන් දෙනා ඉන්නේ. ඔයා දන්නවා ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන පරමාණු කාර්යය වැඩි වෙනවා. ඒ කියන්නේ මේ දෙන්නගේ පරමාණු කාර්යයට වඩා මේ දෙන්නගේ පරමාණු කාර්යය වැඩි කියන එක දන්නවා. එතකොට එකම ශක්ති මට්ටමේ හිටිය ශක්ති මට්ටම සමාන නම් අපි දෙවෙනි සංකල්පයට එනවා දකුණේ ඉඳන් වමට යනකොට පරමාණු කාර්යය වැඩි වෙනවා කියන සංකල්පය. එහෙනම් අපි දන්නවා දකුණේ ඉඳන් වමට යනකොට පරමාණු කාර්යය වැඩි වෙන්නේ. එහෙනම් මේ පැත්තට යනකොට තමයි පරමාණු කාර්යය වැඩි වෙන්නේ. පරමාණු කාර්යය වැඩි වෙන්නේ මේ පැත්තට යනකොට. ඒ කියන්නේ නියෝන් වලට වඩා ෆ්ලුවරින්ගේ පරමාණු කාර්යය වැඩි කියලා අපි දන්නවා. නියෝන් වලට වඩා මේ හරියෙන් ගන්න. නියෝන් වලට වඩා ෆ්ලුවරින්ගේ පරමාණු කාර්යය වැඩි කියලා අපි දන්නවා. හරි. දැන් අපි දන්නවා මේ නියෝන් සහ ෆ්ලුවරින්ට වඩා මෙයා ඉන්නේ තුන්වෙනි ශක්ති මට්ටමේ නිසා මේ තුන් දෙනාගෙන් තුන්වෙනි ශක්ති මට්ටමේ නිසා තුන්වෙනි ශක්ති මට්ටමේ ඉන්න කට්ටියන්ගේ පරමාණු කාර්යය වැඩි. ඒ කියන්නේ මේ නියෝන් සහ ෆ්ලුවරින්ගේ මේක දෙවෙනි ශක්ති මට්ටමේ මෙයා තුන්වෙනි ශක්ති මට්ටමේ. ඒක නිසා නියෝන් සහ ෆ්ලුවරින්ගේ ශක්ති මට්ටම් නියෝන් සහ ෆ්ලුවරින්ගේ පරමාණු කාර්යයට වඩා මේ සෝඩියම් මැග්නීසියම් සහ ආගන් කියන තුන් දෙනාගේ පරමාණු කාර්යය වැඩි වීමක් සිද්ධ වෙන්න ඕන. හරි. ඉතින් අපි කරන්නේ මොකද්ද දැන්? මේ තුන් දෙනා පරමාණු කාර්යය වැඩි වීමක් සිද්ධ ඒකෙත් අර වගේම තමයි දකුණේ ඉඳන් වමට යනකොට පරමාණු කාර්යය වැඩි වෙන්න ඕන. හරි. ආවර්තයක් ඔස්සේ දකුණේ ඉඳන් වමට යනකොට පරමාණු කාර්යය වැඩි වෙන්න ඕන. එතකොට හරිද? හරිනේ? හරි. එකම ආවර්තයක් ඔස්සේ දකුණේ ඉඳන් වමට යනකොට පරමාණු කාර්යය වැඩි වෙන්න නිසා මේ පැත්තට තමයි පරමාණු කාර්යය වැඩි වෙන්න ඕන. හරිනේ? මේ දෙන්න ඉන්නේ මොන ශක්ති මට්ටමේද? දෙවෙනි ශක්ති මට්ටම. දෙවෙනි ශක්ති මට්ටම. ඊට වඩා තුන්වෙනි ශක්ති මට්ටමේ කට්ටියන්ගේ පරමාණු කාර්යය වැඩි. මොකද ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන පරමාණු කාර්යය වැඩි වෙන නිසා මේගොල්ලෝ ඉන්නේ තුන්වෙනි ශක්ති මට්ටමේ. හරි. තුන්වෙනි ශක්ති මට්ටම එකම ශක්ති මට්ටමේ කට්ටියක් ඉන්නෝ නම් ඊළඟ සංකල්පයට ඇවිල්ලා අපි කියනවා දකුණේ ඉඳන් වමට යනකොට පරමාණු කාර්යය වැඩි වෙනවා. ඒ කියන්නේ මේ පැත්තට යනකොට පරමාණු කාර්යය වැඩි වෙන්න ඕන. එයා දන්නවා මේ පැත්තට යනකොට පරමාණු කාර්යය වැඩි වෙනවා නම් ආගන්ට වඩා මැග්නීසියම් සහ සෝඩියම් කියන දෙන්නගේ පරමාණු කාර්යය වැඩි වෙනවා. එහෙනම් ඊට පස්සේ මෙතනින් එන්න ඕන. ඔයා දන්නවා මෙතන එන්න ඕන අනිවාර්යෙන් ආගන් වෙන්න ඕන. තේරුණා? මේ පැත්තට යන පරමාණු කාර්යය වැඩි වෙනවා. මුලින්ම හම්බ වෙන ආගන් තමයි. ඊට පස්සේ ඉන්නේ මැග්නීසියම්. ආගන්ගේ පස්සෙන් පරමාණු කාර්යය වැඩි මැග්නීසියම්ගේ. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකක්ද ඒ ප්‍රශ්නේ? මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 3 දෙනෙක්. ඔන්න වැදගත් වෙන තැන. හොඳයි. මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 3 දෙනෙක් ඉන්නවා. කවුද? මැග්නීසියම් ඉන්නවා, Na- ඉන්නවා, ඇලුමිනියම් ප්ලස් කියන 3 දෙනාම ඉන්නවා. දැන් මොකද්ද කරන්නේ? මතකද අපි කිව්ව සංකල්පයක් දුන්නේ? ඉලෙක්ට්‍රෝන වින්‍යාසය සමාන ශක්ති මට්ටම උතරු එකම ආවර්තයේ එකම තැන ඉන්නේ. ඊළඟ සංකල්පය මොකද්ද ගත්තේ? ඒක තමයි ධන ගතිය වැඩි වෙන්න පරමාණු කාර්යය කුඩා වෙනවා. ඍණ ගතිය වැඩි වෙන්න පරමාණු කාර්යය විශාල වෙනවා කියන සංකල්පයට එන්න තියෙන්නේ. මෙතන මැග්නීසියම් ඉන්නවනේ. මෙයාට ඍණ ගතියක් තියෙනවා, මෙයාට ධන ගතියක් තියෙනවා. හැබැයි මේ තුන් දෙනාම ඉන්නේ මැග්නීසියම් ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. ඍණ ගතියක් තියෙන කෙනාගේ පරමාණු කාර්යය ඔයා දන්නවා සාමාන්‍ය මැග්නීසියම්ට වඩා ඍණ ගතිය වැඩි වෙනකොට පරමාණු කාර්යය වැඩි වෙනවා. ධන ගතිය වැඩි වෙනකොට පරමාණු කාර්යය අඩු වෙන නිසා සාමාන්‍ය මැග්නීසියම්ට වඩා ඍණ ගතිය වැඩි වෙනකොට පරමාණු කාර්යය වැඩි වෙනවා. සාමාන්‍ය මැග්නීසියම්ට වඩා ධන ගතිය වැඩි වෙනකොට පරමාණු කාර්යය කුඩා වෙනවා. එහෙනම් වෙන්න ඕන මෙතෙන්ට එන්න ඕන ඇලුමිනියම් ප්ලස් එක. තේරුණා? ඊට පස්සේ එන්න ඕන මොකද්ද? සාමාන්‍ය විදියටම මැග්නීසියම්. ඊට පස්සේ එන්න ඕන කවුද? ඍණ ගතිය වැඩි වෙනකොට පරමාණු කාර්යය වැඩි වෙන නිසා සෝඩියම් මයිනස්. ඔන්න ඔය ටික තමයි එන්න ඕන. ඊට පස්සේ තමයි එන්න ඕන සෝඩියම් කියන කෙනා. හරි. අන්තිමටම තමයි සෝඩියම් කියන කෙනා එන්න ඕන. මොකද එයාගේ තමයි පරමාණු කාර්යය වැඩිම. මේ ටික වෙන්නේ තුන්වෙනි ශක්ති මට්ටමේ. දැන් මම දන්නවා පැහැදිලි වෙච්ච නැති එකම තැන. එකම තැන තමයි මේ මැග්නීසියම් Na- මේ ඇලුමිනියම් ප්ලස් සහ මැග්නීසියම් සහ සෝඩියම් මයිනස් කියන තැන. හරි. මම ආයෙත් කියලා දෙන්නම්කෝ. සරල හරි හිමින් කියන්නම්කෝ. හරි. මැග්නීසියම් Na- සහ ඇලුමිනියම් ප්ලස් කියන තුන් දෙනාම. මොකද්ද? මැග්නීසියම් Na- සහ ඇලුමිනියම් ප්ලස් කියන
තුන්දෙනාම ඉන්නේ මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. ඒක හරියද? හරි. මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. ඍණ ගතිය වැඩි වෙන්න පරමාණු කරය වැඩි වෙනවනේ. ධන ගතිය වැඩි වෙන්න පරමාණු කරය කුඩා වෙනවා. අන්න ඒ සංකල්පය අනුව සාමාන්‍ය මැග්නීසියම්ට වඩා හරි සාමාන්‍ය මැග්නීසියම්ට වඩා මෙන්න මේ තුන්දෙනාම එකම ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේ හිටියට ඍණ ගතිය තියෙනකොට සාමාන්‍ය මැග්නීසියම්ට වඩා එයාගේ පරමාණු කරය වැඩි. හරි ධන ගතියක් තියෙනකොට එයාගේ පරමාණු කරය සාමාන්‍ය මැග්නීසියම්ට වඩා අඩුයි. ඒක නිසා තමයි මම මෙතන ගත්තේ මැග්නීසියම්ට වඩා මේ තුන්දෙනාම මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය තියෙන්නේ. හැබැයි මෙයාට ධන ගතියක් තියෙන නිසා සාමාන්‍ය මැග්නීසියම්ට වඩා මෙයාගේ පරමාණු කරය අඩුයි. මෙයාට ඍණ ගතියක් තියෙන නිසා සාමාන්‍ය මැග්නීසියම්ට වඩා මෙයාගේ පරමාණු කරය වැඩි කියන සංකල්පය වැඩි කියලා මම කිව්වා. තේරුණානේ? එච්චරයි. සාමාන්‍ය මැග්නීසියම්ට වඩා සාමාන්‍ය මැග්නීසියම්ට වඩා අරගේ ඍණ ගතියක් තියෙන නිසා පරමාණු කරය වැඩි. සාමාන්‍ය මැග්නීසියම්ට වඩා මෙයාට ධන ගතියක් තියෙන නිසා එයාගේ පරමාණු කරය වැඩි. හැබැයි තුන් දෙනාම ඉන්නේ මැග්නීසියම් ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේ. හරි? ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. පරමාණු කරය යටතේ. හරිද? මේ ටික දාගන්න. හරි? මුලින්ම දාගන්න තියෙන මේ ටික දාගෙන ඔයා දන්නවා මම ප්‍රශ්නයක් විදිහට දුන්නනේ. දුන්නට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙච්චරයි. ඒක තමයි වෙනම ආපහු ඔයාට ලියා ගන්න තියෙනවා මේ ටික පිළිවෙල. ආපහු මේ ටික අර මූලද්‍රව්‍ය ටික අපි ප්‍රශ්නේ දීපු විදිහටම ලියා ගන්න වෙනවා. ලියාගෙන මේ ටික ඔයා ලකුණු කරගන්න මේ තුන් දෙනාම ඉන්නේ මැග්නීසියම් ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කියලා. ඒක ඔයා රතු පෑන කියලා ලකුණු කරගන්න ඕනේ ඊතල් දාලා මේ තුන් දෙනාම ඉන්නේ මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කියලා. හරිද? මේ තුන් දෙනාම ඉන්නේ මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කියලා. ඊට දාගන්න ටක් ගාලා. ටක් ගාලා ඊට දාගන්න. හරි. ඊට දාගත්තා. ඒ ටික දාගෙන මෙන්න මේ ටික දාගන්න. මේ ටික දාගන්න. හරි. උත්තරේ විදියට මේ ටික දාගන්න. මේ දෙවෙනි ශක්ති මට්ටම. මෙයා තුන්වෙනි ශක්ති මට්ටම. තුන්වෙනි ශක්ති මට්ටම. හරි. මේ ටික දාගන්න ඊට පස්සේ. උත්තරේ විදියට මේ ටික දාගන්න. හරි. තරගල් දාගන්න ඕන. තරගල් දාගන්න. හරි. ඒ ටික දාගෙන ඔයාලට කරන්න තියෙන්නේ රතු පෑනක් අරගෙන. හරි. ඒ ටික දාගෙන ඉවර වෙලා ඔයාලා කරන්න තියෙන්නේ රතු පෑනක් අරගෙන මෙන්න මේ ඇලුමිනියම් ප්ලස් එකයි මැග්නීසියම් එකයි සෝඩියම් මයිනස් එකයි රවුම් කරගන්න රතු පෑනකින්. රතු පෑනක් අරගෙන ඇලුමිනියම් ප්ලස් එක මැග්නීසියම් සහ සෝඩියම් මයිනස් කියන එක ඔයාලට කරන්න තියෙන්නේ මේවා කරගන්නයි තියෙන්නේ. හරි. ටක් ගාලා කරගන්න. හරි. හරි. මං හිතනවා මේ ටික රවුම් කරගෙන ඇති කියලා. හරි. ටක් ගාලා රවුම් කරගන්න. රතු පෑනකින් රවුම් කරගන්න ටක් ගාලා. මම හිතනවා රවුම් කරගෙන ඇති කියලා. හරි. රතු පෑනේ මේක රවුම් කරගෙන එතනම රතු පෑනේ ලියා ගන්න මෙහෙම. එතනම රතු පෑනේ ලියා ගන්න මෙහෙම. මෙහෙම ලියා ගන්න. ටක් ගාලා. හරි. මෙහෙම. තුනම මැග්නීසියම් ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේ පවතින අතර මෙම තුනම හරි. මෙම තුනම මැග්නීසියම් ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේ පවතින අතර මෙම තුනම මැග්නීසියම් ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේ පවතින අතර නමුත් ඍණාරෝපණය වැඩි වෙන විට මැග්නීසියම්ගේ පරමාණු කරයට වඩා පරමාණු කරය වැඩි වෙන අතර ඍණාරෝපණය වැඩි වෙන විට මැග්නීසියම්හි පරමාණු කරයට වඩා පරමාණු කරය වැඩි වෙන අතර ඍණාරෝපණය වැඩි වෙන විට මැග්නීසියම්හි පරමාණු කරයට වඩා පරමාණු කරය වැඩි වෙන අතර ධනාරෝපණය වැඩි වෙන විට මැග්නීසියම්හි පරමාණු කරයට වඩා පරමාණු කරය කුඩා වේ. මැග්නීසියම්හි ධනගතිය වැඩි වෙන ධනාරෝපණය වැඩි වෙන විට මැග්නීසියම්හි පරමාණු කරයට වඩා පරමාණු කරය කුඩා වේ. ධනාරෝපණය වැඩි වෙන විට මැග්නීසියම්හි පරමාණු කරයට වඩා පරමාණු කරය කුඩා වේ. ඍණාරෝපණය වැඩි වෙන විට ධනාරෝපණය වැඩි වෙන විට මැග්නීසියම්හි පරමාණු කරයට වඩා පරමාණු කරය
කුඩා වේ. තුනම තියෙන්නේ මොකද්ද? තුනම තියෙන්නේ මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. හැබැයි මොකද්ද තියෙන ප්‍රශ්නේ? තුනම ඉන්නේ මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය වුණාට ඍණ ගතිය වැඩි වෙනකොට මැග්නීසියම්ට වඩා යාගේ පරමාණු කාර්යය වැඩි වෙනවා. සාමාන්‍ය මැග්නීසියම්ට වඩා යාගේ පරමාණු කාර්යය වැඩි වෙනවා. ඒ වගේම තමයි ධන ගතිය වැඩි වෙනකොට සාමාන්‍ය මැග්නීසියම්ට වඩා යාගේ පරමාණු කාර්යය අඩු වෙනවා. හරි. අපි ඊළඟ ප්‍රශ්නයට යමු. අපි ඊළඟ ප්‍රශ්නයට පට ගාලා යමු. හරි. Q2 කියලා දාගන්න ඊළඟ ප්‍රශ්නේ. Q2 කියලා ඊළඟ ප්‍රශ්න දාගන්න. Q2 කියලා. හරි. ඊළඟ එක විදිහට මම ගන්නවා. මට මෙන්න මේ ටිකේ පරමාණු කාර්යය වැඩි වීම දෙන්නකෝ. සල්ෆර් ප්ලස් එක තියෙනවා. හරි. සල්ෆර් ප්ලස් එක තියෙනවා. ඊට පස්සේ මට හම්බ වෙනවා සිලිකන් මයිනස් Si මයිනස් එක. ඊට පස්සේ මැග්නීසියම් ප්ලස් එක. ඊට පස්සේ ලිතියම් තියෙනවා. ඊට පස්සේ Li2 මයිනස් Li2 මයිනස්. මෙන්න මේ ටිකේ පරමාණු කාර්යය වැඩි වීම මට ඕන නැහැ. හරි. මේ Q2 එක මේ ටිකේ පරමාණු කාර්යය වැඩි වීම මට ඕන අරගාලා. මොකද කරන් තියෙන්නේ? මං ආවා. හරි. මෙච්චරයි කරන් තියෙන්නේ. පළවෙනියටම අපි මොකද්ද කරන්නේ? අදාළ ඒවා තියෙන මොන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයද කියලා බලන්නයි තියෙන්නේ. සල්ෆර් බලන්න. සල්ෆර් ප්ලස් එක. සල්ෆර් කියලා කියන්නේ සල්ෆර් ඉන්න මෙතන. ප්ලස් කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝනයක් පිට කරලා. එහෙනම් එයා ඉන්නේ පොටෑසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. මුයින් පොටෑසියම් ෆොස්ෆරස්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ඉන්නේ. ෆොස්ෆරස්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය තමයි ඉන්නේ. හරි. ෆොස්ෆරස්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ඉන්නේ. සිලිකන් සිලිකන් ඉන්නේ මෙතන. කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. ඊට පස්සේ මැග්නීසියම් ප්ලස් එක. මැග්නීසියම් කො මැග්නීසියම් ප්ලස් කියන්නේ ඉලෙක්ට්‍රෝනයක් පිට කරලා. එයා ඉන්නේ සෝඩියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. හරි. මැග්නීසියම් ප්ලස් කියලා මැග්නීසියම් එක ඉලෙක්ට්‍රෝනයක් පිට කරලා දැන් එයා ඉන්නේ සෝඩියම්ගේ එකක් පිට කරාට පස්සේ මෙතෙන්ට එනෝනේ සෝඩියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. එයා ඉන්නේ සෝඩියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. හරි. ලිතියම් එයා ප්‍රතිස්පර්ශනයක් නැහැ. ලිතියම් ඉන්නේ මෙතන. ලිතියම් 2 මයිනස් Li2 මයිනස් Li2 මයිනස් ගත්තට පස්සේ Li එකක් පිට කරනවා. ලිතියම් එකක් පිට කරනවා. හරි. Li ලිතියම් 2 මයිනස් පිට කරලා මයිනස් ගන්නදී 2 මයිනස්. හරි. ලිතියම් එකක් ලබා ගන්නවා. එකක් ලබා ගන්න. එතකොට බෙරිලියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසයට එනවා. ලිතියම් තව එකක් ගත්තට පස්සේ බෝරෝන්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසයට එනවා. එහෙනම් එයා ඉන්නේ බෝරෝන්ගේ ඉලෙක්ට්‍රෝන බෙරිලියම් බෝරෝන්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. දැන් අපි මොකද්ද කරන්නේ? දැන් කරන්නේ දෙවෙනි සංකල්පයට එනවා. මොකද? ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන පරමාණු කාර්යය වැඩි වෙනවා කියන සංකල්පයට ආවා. මේක පළවෙනි ශක්ති මට්ටම, මේක දෙවෙනි ශක්ති මට්ටම, මේක තුන්වෙනි ශක්ති මට්ටම. දෙවෙනි ශක්ති මට්ටමට වඩා හරි. දෙවෙනි ශක්ති මට්ටමට වඩා තුන්වෙනි ශක්ති මට්ටමේ පරමාණු කාර්යය නම් වැඩි. මොකද පරමාණු කාර්යය වැඩි වෙන ශක්ති මට්ටම ගන්න වැඩි වෙන පරමාණු කාර්යය වැඩි. ඒ කියන්නේ ලිතියම් සහ බෝරෝන් වල ලිතියම් සහ බෝරෝන්ගේ අතරම ගියොත් මේ දෙන්නගේ හරි. ලිතියම් සහ බෝරෝන්ගේ පරමාණු කාර්යයට වඩා සෝඩියම් සිලිකන් ෆොස්ෆරස් කියන අයගේ පරමාණු කාර්යය වැඩි. එහෙනම් පරමාණු කාර්යය ගැන කතා කරොත් හැබැයි මේ ලිතියම් සහ බෝරෝන් කියන දෙන්න එකම ඉලෙක්ට්‍රෝන වින්‍යාසයෙන් ඉන්නේ. එතකොට ඔයාට දන්නවා එකම ඉලෙක්ට්‍රෝන, ඒ කියන්නේ එකම ඉලෙක්ට්‍රෝන වින්‍යාසය නෙමෙයි එකම ශක්ති මට්ටමේ එකම ශක්ති මට්ටමේ ඉන්නේ. එතකොට ඔයා දන්නවා එකම ශක්ති මට්ටමක ඉන්නකොට අපි මොකද්ද කරන්නේ? එකම ශක්ති මට්ටමක නම් එකම ආවර්තයක් ඔස්සේ දකුණින් ඉඳන් වමට යනකොට පරමාණු කාර්යය වැඩි. ඒ කියන්නේ මේ බෝරෝන්ට වඩා ලිතියම් වල පරමාණු කාර්යය වැඩි. බෝරෝන් කියලා මෙතෙන්දි ගත්තේ අපි කවුද? බෝරෝන් කියලා ඇත්තටම ගත්තේ බෝරෝන් කියලා ගන්නේ මෙන්න මේ ලිතියම් 2 මයිනස්. ඒ කියන්නේ ලිතියම් 2 මයිනස්ට වඩා පරමාණු කාර්යය කාගේ වැඩිද? ලිතියම්ගේ වැඩි. හරිද ඒ කතාව? හරි. මොකද බෝරෝන් මේ පැත්තට යන්න එකම ආවර්තයක් ඔස්සේ දකුණින් ඉඳන් වමට යනකොට පරමාණු කාර්යය වැඩි වෙනවා. බෝරෝන්ගේ පරමාණු කාර්යයට වඩා ලිතියම්ගේ පරමාණු කාර්යය බෝරෝන්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ඉන්නේ කවුද? ලිතියම් 2 මයිනස් නේ. ලිතියම් 2 මයිනස්ට වඩා ලිතියම්ගේ පරමාණු කාර්යය වැඩි. ඊට පස්සේ මම යනවා තුන්වෙනි ශක්ති මට්ටම. මේ දෙවෙනි ශක්ති මට්ටමට වඩා තුන්වෙනි ශක්ති මට්ටමේ පරමාණු කාර්යය වැඩි නිසා ඔයා දන්නවා මේ ඒ වගේම තමයි තුන්වෙනි ශක්ති මට්ටම එකම ආවර්තයක් ඔස්සේ දකුණේ දමවමට යනකොට පරමාණු කාර්යය වැඩි වෙනවා. ඒ කියන්නේ ෆොස්ෆරස්, සිලිකන්, සෝඩියම් කියන පිළිවෙලට පරමාණු කාර්යය වැඩි වෙනවා. මෙතන ෆොස්ෆරස් කියලා කියන්නේ ෆොස්ෆරස්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ඉන්නේ S+ එක. එහෙනම් S+. ඊට පස්සේ කවුද? සිලිකන්. සිලිකන් නම් ප්‍රශ්න නැහැ. සිලිකන් විදියට වෙනවා. ඊට වඩා පරමාණු කාර්යය වැඩි සෝඩියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ඉන්නවයි කියලා කියන්නේ මැග්නීසියම් 2+ එක. හරි. සෝඩියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ඉන්නේ මැග්නීසියම් ප්ලස් එක. Mg+ එක. ඔන්න ඔහම තමයි එන්නේ. හරි. තේරුණා? ඔන්න ඔය විදියට තමයි අපිට මේ ටික ලැබෙන්නේ. මේක ඔයාලට ගන්න පුළුවන් ඕන නම් දෙවෙනි ශක්ති මට්ටම මෙයා ඉන්නේ
තුන්වෙනි ශක්ති මට්ටම. හරි. ඔය ටික තමයි තියෙන්නේ. මේ ටික දාගන්න. අර ගාලා. මේක දාගන්න. උත්තරේ විදියට මේක දාගන්න ඇති. හරි. දැන් කොහොමද අපි මොකක් කතා කරලා ඉවරයිද? පරමාණු කරය සහ අයනික කරයේ මූලික මුළුමනින්ම අපි කතා කරලා ඉවරයි. හැබැයි දැන් ඉවරතාව නැහැ. අපිට තව දේවල් දෙකක් ගැන කතා කරන්න. මේක තමයි මොකද්ද සහසංචාරය කියන්නේ? මොකද්ද වැන්ඩවාල් අරය කියන්නේ? නෝ ඉදෙන්න ගැන දැනගෙන ඉන්න ඕන සහසංචාරය සහ වැන්ඩවාල් අරය කියන දෙක ගැන. හරි. මෙහෙම කරන්න. මම මුලින්ම කරනවා සහසංචාරය. සහ සංයුජ අරය. මම දන්නවා තාම අපි සහසංජ බන්ධන ගැන කතා කරලා නැහැ. හරි. කවන්නේ මම සහසංචාරය ගැන කතා කරන්නේ. හරි. සහසංචාරය කියලා කියන්නේ එකම වර්ගයේ පරමාණු දෙක. හරි. එකම වර්ගයේ පරමාණු දෙකක් එකිනෙක සමග එකම වර්ගයේ පරමාණු දෙක සහසංජ බන්ධන හදනකොට එකම වර්ගයේ පරමාණු දෙක සහසංජ බන්ධනයකින් බැඳිලා තිනකොට මම ගන්නම් මෙයා එක පරමාණුවක් මෙයා තව පරමාණුවක් මේ දෙන්න එකම වර්ගයේ පරමාණු දෙක සහසංජ පොඩ්ඩක් ලොකුවට ගන්නන්නේ. හරි. එකම වර්ගයේ පරමාණු දෙකක් ඒක නිසා එකම සයිස් එකේ වෙන්න ඕනේ. මම මේ එකම සයිස් එකෙන් අඳින්න හරි. එකම වර්ගයේ පරමාණු දෙකක් තියෙනවා. එකම වර්ගයේ පරමාණු දෙක සහසංජ බන්ධන වලින් බැඳිලා තිනකොට අන්න ඒ පරමාණු දෙකේ න්‍යෂ්ටි අතර දුර මෙන්න මේකනේ. න්‍යෂ්ටි අතර දුරෙන් හරි අඩක් තමයි මොකද්ද? සහසංයුජ අරය කියලා කියන්නේ. මෙන්න මේ කෑල්ල. මෙන්න මේ න්‍යෂ්ටි අතර දුරෙන් හරි අඩක්. මෙන්න මේ කෑල්ල තමයි අපි සහසංචාරය කියලා කියන්නේ. තේරුණා? මොකද්ද සහසංචාරය කියලා කියන්නේ? එකම වර්ගයේ පරමාණු දෙකක් සහසංජ බන්ධන වලින් බැඳිලා තිනකොට එම් පරමාණු දෙකේ න්‍යෂ්ටි අතර දුරෙන් හරි අඩක් තමයි අපි සහසංචාරය කියලා කියන්නේ. අපි සාමාන්‍යයෙන් අරය කියලා ගන්නේ මොකද්ද? සාමාන්‍යයෙන් අපි අරය කියලා ගන්නේ මෙහෙමනම් මෙතින් ඉඳන් මෙතෙන්ට තින් දුරනේ. හරි. න්‍යෂ්ටියෙන් ඉඳන් අවසාන ශක්ති මට්ටමට තින් දුන් තමයි අරය කියලා ගන්නේ. හැබැයි ඔයාලට මෙතෙන්දී පේනවා මෙයාගේ න්‍යෂ්ටියෙන් ඉඳන් අවසාන ශක්ති මට්ටමට තියෙන දුරට වඩා මේ අපි කතා කරන සහසංචාරය කියන එක අඩුයි. මෙතනින් නවතිනවා. තේරෙනවනේ? අපි සාමාන්‍යයෙන් අරය කියලා ගන්නේ මෙතන ඉඳන් මෙන්න මෙතෙන්ට තියෙන දුරනේ. හරි. හැබැයි මෙතන න්‍යෂ්ටියෙන් ඉඳන් අවසාන ශක්ති මට්ටමට තියෙන දුර. හැබැයි ඔයාලට පේනවා මෙන්න මේ සහසංචාරය කියන එක අපි කතා කරන සාමාන්‍යයෙන් අපි කතා කරන මෙන්න මේ නියම අරයට වඩා අඩුයි. එහෙනම් අපිට කියන්න පුළුවන් සහසංචාරය කියන එක නියම අරය කියන්නේ මෙන්න මේ ඇත්ත අරයට වඩා අඩුයි කියලා කියන්න පුළුවන්. එහෙනම් මුලින් මාතෘකාව දාගන්න සහසංචාරය කියලා. දාගන්න මාතෘකාවක් විදිහට සහසංචාරය. සහසංජ අරය. හරි. ඒ යටතේ මෙහෙම දාගන්න. එකම වර්ගයේ පරමාණු දෙකක් සහසංචාරය යටතේ එකම වර්ගයේ පරමාණු දෙකක් සහසංජ බන්ධන මගින් බැඳී ඇති විට එකම වර්ගයේ පරමාණු දෙකක් සහසංජ බන්ධන වලින් බැඳී ඇති විට එකම වර්ගයේ පරමාණු දෙකක් සහසංජ බන්ධන වලින් බැඳී ඇති විට එම් පරමාණු දෙකෙහි න්‍යෂ්ටි අතර දුරෙන් හරි අඩක් සහසංචාරය ලෙස හැඳින්වේ. එම් පරමාණු දෙකෙහි න්‍යෂ්ටි අතර දුරෙන් හරි අඩක් අපි මොකක් කියලා කියනවද? න්‍යෂ්ටි අතර දුරෙන් හරි අඩක් සහසංචාරය ලෙස හැඳින්වේ. හරි. එහෙම ලියලා මේක දාගන්න. මෙන්න මේක දාගන්න මේ රූපේ. සහසංචාරය න්‍යෂ්ටි අතර දුරෙන් හරි අඩක්. සහසංජ බන්ධන මගින් බැඳී තිනකොට න්‍යෂ්ටි අතර දුරෙන් මෙන්න මේ න්‍යෂ්ටි අතර දුරෙන් මෘදුරෙන් ඒකනේ අපි න්‍යෂ්ටි අතර දුර කියලා කියන්නේ. ඔන්න න්‍යෂ්ටි අතර දුරෙන් හරියට තමයි අපි සහසංජ අරය කියලා කියන්නේ. හරි. මේක අද ගන්න සරගාලා. ඔන්න මං ඉඳ දුන්නා. සරගාලා ඇඳ ගන්න. හරි. මම හිතනවා ඇඳලා ඉවරයි කියලා. ඇඳලා ඉවර නම් ඒක යටතේ තරු ලකුණක් විදිහට දාගන්න. මොකද්ද? තරු ලකුණක් විදිහට දාගන්න යන්නේ. සහසංජරය නියම අරයට වඩා මොකද්ද? අඩු වර්ගයක් ගනි. සහසංජරය පරමාණුවේ නියම අරයට වඩා අඩුයි කියලා දාගන්න. සහසංචාරය පරමාණුවේ නියම අරයට වඩා අඩුය. සහසංචාරය පරමාණුවේ නියම අරයට වඩා අඩුයි. හරිනේ? මේ නියම අරය කියන්නේ මෙතෙන් ඉඳන් මෙතෙන්ට තියෙන දුර. හරි. හැබැයි දැන් තියෙන්නේ මෙතන. න්‍යෂ්ටි අතර දුරෙන් හරි ගඩක්නේ. ඒක අඩුයි. එහෙනම් අපිට කියන්න පුළුවන් පරමාණුවේ සහසංචාරය පරමාණුවේ නියම අරයට වඩා අඩුයි කියලා මට ගන්න පුළුවන්කමක් තියෙනවා. හරි. සහසංචාරය ඉවරයි. දැන් මම එන්න හදන්නේ වැන්ඩවාල් අරය. ඊළඟ මාතෘකාව දාගන්න වැන්ඩවාල් අරය කියලා. වැන්ඩවාල් අරය. වැන්ඩවාල් අරය. මොකක්ද මේ වැන්ඩවාල් අරය කියලා කියන්නේ? හරි. වැන්ඩවාල් අරය කියලා කියන්නේ ඒත් එකම වර්ගයේ පරමාණු දෙකක්. වැන්ඩවාල් අරය කියලා කියන්නේ එකම වර්ගයේ පරමාණු දෙකක් හැකිතාක් එකිනෙකට
ආසන්නව පවතින විට. මොකද එකම වර්ගයේ පරමාණු දෙකක් හැකිතාක් එකිනෙකට ලන්ව පවතින විට. මෙන්න මෙහෙම පුළුවන් තරම් එකිනෙකට ලංව තියෙනකොට එකම වර්ගයේ පරමාණු දෙකක්. හොඳේ මේක එකම සයිස් එකට අඳින්න. එකම වර්ගයේ පරමාණු දෙකක් හැකිතාක් එකිනෙකට ලන්ව පවතින විට එකිනෙකට ආසන්නව පවතින විට මෙන්න මේ එම පරමාණු දෙකේ න්‍යෂ්ටි අතර දුරෙන් පරමාණු දෙකේ න්‍යෂ්ටි අතර දුරෙන් හරි අඩක්. හරි. මෙන්න මේ න්‍යෂ්ටි අතර දුරෙන් හරි අඩකට තමයි අපි මොකක් කියලාද කියන්නේ? මොන අරේ කියලා කියන්නේද? වැන්ඩ වාල් අරේ කියලා කියන්නේ. මොකද්ද වැන්ඩ වාල් අරේ කියලා කියන්නේ? එකම වර්ගයේ පරමාණු දෙකක් හරි හැකිතාක් එකිනෙකට ලං කළ විට. මොකද එකම වර්ගයේ පරමාණු දෙකක් හැකිතාක් එකිනෙකට ලං කළ විට එම පරමාණු දෙකෙහි න්‍යෂ්ටි අතර දුරෙන් හරි අඩක්. එකම වර්ගයේ පරමාණු දෙකක් හැකිතාක් එකිනෙකට ලං කළ විට එම් පරමාණු දෙකෙහි න්‍යෂ්ටි අතර දුරෙන් හරි අඩක් අපි කියනවා වැන්ඩ වාල් අරේ කියලා. දැන් වැන්ඩ වාල් අරේ ගැන අපිට මොකද්ද කියන්න පුළුවන්? සාමාන්‍ය අරේ කියලා කියන්නේ මෙතන. නියම අරේ කියලා කියන්නේ නැත්නම් ඇත්ත අරේ කියලා කියන්නේ මේ දුර. සාමාන්‍ය අරයට වඩා වැන්ඩ වාල් අරේ කියන එක වැඩි. එහෙනම් අපිට කියන්න පුළුවන් වැන්ඩ වාල් අරය නියම අරයට වඩා වැඩි කියලා ගන්න පුළුවන්. දාන්න වැන්ඩ වාල් අරේ කියලා. මාතෘකාව දාගන්න වැන්ඩ වාල් අරේ කියලා. මාතෘකාව දාගන්න වැන්ඩ වාල් අරේ කියලා. තරගල් දාගන්න. හරි. ඒක යටතේ ලියා ගන්න. එකම වර්ගයේ පරමාණු දෙකක් එකම වර්ගයේ පරමාණු දෙකක් එකම වර්ගයේ පරමාණු දෙකක් එකම වර්ගයේ පරමාණු දෙකක් හැකිතාක් එකිනෙකට ලං කළ විට එකම වර්ගයේ පරමාණු දෙකක් හැකිතාක් එකිනෙකට ලං කළ විට එකම වර්ගයේ පරමාණු දෙකක් හැකිතාක් එකිනෙකට ලං කළ විට ඒවායේ න්‍යෂ්ටි අතර දුරෙන් හරි අඩක් වැන්ඩ වාල් අරය ලෙස හැඳින්වේ. ඒවායේ න්‍යෂ්ටි අතර දුරෙන් හරි අඩක් වැන්ඩ වාල් අරය ලෙස හැඳින්වේ. ඒවායේ න්‍යෂ්ටි අතර දුරෙන් හරි අඩක් වැන්ඩ වාල් අරය ලෙස හැඳින්වේ කියලා දාගෙන මේක දාගන්න. සටගාලා දාගන්න. මේක සටගාලා දාගන්න. මම හිතනවා දාගෙන ඉවරයි. ඔයගොල්ලෝ නවත්තලා දාගන්න. හරි. එතන යටින් තරු ලකුණක් දාගන්න. එතන තරු ලකුණක් දාගෙන මෙහෙම ලියා ගන්න. දැන් ඔයා දන්නවා වැන්ඩ වාල් අරය කියන එක ඇත්ත අරය කියන්නේ නියම අරයට වඩා වැඩි. එහෙනම් දාගන්න වැන්ඩ වාල් අරය නියම අරයට වඩා වැඩිය. වැන්ඩ වාල් අරය නියම අරයට වඩා වැඩිය. වැන්ඩ වාල් අරය නියම අරයට වඩා වැඩිය. ඔන්න ඔයගොල්ලෝ අපි පරමාණු කරය ගැන කතා කරා, අයනික අරයත් ගැන කතා කරා, වැන්ඩ වාල් අරයත් කතා කරා, සහසංජාරයත් කතා කරා. දැන් ඔයාට පිටපරේ එන ඕනම පරමාණු කරය සම්බන්ධ ප්‍රශ්නයක් කරගන්න පුළුවන් කියලා මම හිතනවා. එහෙනම් කොල්ලෝ මේකෙන් මේ වීඩියෝ එක ඉවරයි. හැමෝටම